ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නෙකට ආන්සර් එකක් අරගෙන තමයි මං අද ආවේ. එන්නකෝ. ගොඩක් ගර්ල්ස්ලා මගෙන් අහන ප්‍රශ්නයක් තමයි ගර්ල්ස්ලාට ට්‍රේඩින් ස්ටාර්ට් කරන්න පුළුවන්ද? එතකොට මේ ෆීල්ඩ් එක එයාලට ගැලපෙනවද? ඔන්න ඔය වගේ ප්‍රශ්න ගොඩක් ගර්ල්ස්ලා මගෙන් අහනවා. ඉතින් ඒකට ආන්සර් එකක් ඔයාට අද මං ප්‍රූෆ් එකකින්ම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ Cryptex master course එක ෆලෝ කරපු චලනි කියලා ගර්ල් කෙනෙක් අපිත් එක්ක ෂෙයා කරගෙන තියෙන ප්‍රූෆ් එක. ඔයා බලන්නකො මේ ට්‍රේඩ් එකට මාජින් එක විදියට නම් යූස් කරලා තියෙන්නේ ඩොලර්ස් 25ක් වගේ මුදලක්. ඒ කියන්නේ ලංකාවේ මුදලෙන් රුපියල් 8000ක් වගේ amount එකක්. පර්සන්ටේජ් එකක් විදියට ගත්තොත් 840ක් ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු ඒක ඩොලර්ස් වලින්. ඩොලර්ස් වලින් ගත්තොත් ඩොලර්ස් 217ක්. ලංකාවේ මුදලින් ගත්තොත් ඔයාම කැල් කරලා බලන්න රුපියල් 70,000කට වඩා වැඩි ප්‍රොෆිට් එකක් එයා අරගෙන තියෙනවා. ඉතින් ට්‍රේඩින් ස්ටාර්ට් කරන්න ඔයා ගර්ල් කෙනෙක් වුණත් බෝයි කෙනෙක් වුණත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඔයාටත් හරි නොලෙජ් එකක් තිබුණොත් ඔයාටත් මේ විදියට ට්‍රේඩින් වලින් අර්න් කරන්න පුළුවන්. ට්‍රේඩින් ගැන හරියටම ඉගෙන ගන්න එන්න ක්‍රිප්ටෝ එක්ස් ඇකඩමි අපි ගාවට.